ايوان ورب چینل لگے ویڈیو بالنے ہم ہم سادرم پلے گا نوالو تویڈو اکڑا ویڈیو گیں گے ناوی ایموٹبل یار روپے گا ایتنگ آمے گلان پارٹنرز لگی دیر انہوں کوئن بیس سے گا بلا گن بلوان یہ وگیم تا پارٹنرز لگی انہوں گوڑا ایتنگ آمے گوڑا کھنڈ بجٹ ٹیا کارو مس کر گن پا یہ وگیم مینے گا پرائیس سے بلا گن بلوان آئی ایم ایکس کی نا ٹوکن گا تمہا لے بینے آڈولا دیکھائی بوئن تنک کے نوا ایک ٹوکن گا پرائیس سے گا ඉතින් මේක නොමිලේම ගන්න පුළුවන් දවස ගානේ ටාස්ක් ටිකක් තියෙනවා කම්ප්ලීට් කරගන්න එඩිට් කම්ප්ලීට් කරන අයට ඉස්සරහට එයා රොපියක් දෙනකොට ඒක ක්ලේම් කරගන්න පුළුවන් ඉතින් ආ වීඩියෝ එක ගිහිල්ලා පෙන්නන්නම් කොහොමද එයා රොපියකට හරියට ජොයින් වෙන්න කියලා වීඩියෝ එකට යන්න කලින් පුංචි මතක් කිරීමක් තියෙනවා වෙනදාගෙම කරන්න තාම යුටියුබ් චැනල් එකට සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයකන් එක ක්ලික් කරලා තියාගන්න එතකොට මේ වගේ අලුතින් වීඩියෝ එකක් දාපුවම ඒක නොටිෆිකේෂන් එක ඔයාලඟට ඉක්මනටම ගෙන්න ගන්න පුළුවන්. ඊගොම තමයි දවස් ගානේ නොමිලේ කරන්න පුළුවන් එයාඩ්‍රොප් අප්ඩේට් කරනවා ටෙලිග්‍රෑම් චැනල් එකේ. ටෙලිග්‍රෑම් චැනල් එකට කැමති කට්ටියට ජොයින් වෙන්න පුළුවන්. පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ මම දාලා තියෙනවා ලින්ක් එක. ඒ වගේම මේ අදගෙන ආපු එයාඩ්‍රොප් එක ගැන පෝස්ට් එකක් අතට දාලා තියෙනවා ටෙලිග්‍රෑම් චැනල් එකේ. ඒ පෝස්ට් එකට යන ලින්ක් එකත් පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේම දාලා තියෙනවා. මේ විදිහට තමයි පෝස්ට් එක බලා ගන්න පුළුවන් වෙන්නේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ලින්ක් එකෙන් ආවට පස්සේ. මේක ජේම් තමා කලෙක්ට් කරන්න තියෙන්නේ ඉස්සල්ලම අපි එකවුන්ට් එකක් ක්‍රියේට් කරගන්න ඕනේ මේ ලින්ක් එක ක්ලික් කරගන්න බලවෙන් ලින්ක් එක ක්ලික් කරගන්න ඊට පස්සේ මේ දේ තමා බලා ගන්න පුළුවන් වෙන වෙබ්සයිට් එක මෙතන සයින් ඉන් කියලා බටන් එකක් තියෙනවා ඒක ක්ලික් කරගන්න මෙතනින් Google කියන එක සිලෙක්ට් කරලා ලොගින් වෙන්නත් පුළුවන් ඒ වගේම ඔයාගේ ඊමේල් ඇඩ් ලොගින් වෙන්නත් පුළුවන් මම දැන් තමත් එකවුන්ට් එකක් ක්‍රියේට් කරලා තියෙන්නේ ඒක එක සැරේම එකවුන්ට් එක කරපු ගමන්ම මේක ලොගින් වුනේ ඉතින් මේක බලා ගන්න පුළුවන් රිවර්ට් කියලා තියෙනවා ඒක කමින් සූන් විදියට තියෙනවා ඒ වගේම මේගොල්ලන්ගේ වොලට් එකක් තියෙනවා මෙතනින් අපේ මෙටාමාස් වොලට් එක වෙබ්සයිට් එකට කනෙක්ට් කරන්න පුළුවන් ඉතින් ඒක දැන්න කරන්න ඕනේ නැහැ දැන්ට වෙබ්සයිට් එක රෙජිස්ටර් වෙන්න ඊට පස්සේ මම දාලා තියෙනවා දෙවෙනි ලින්ක් එක ජෙම් කලෙක්ට් කරන ලින්ක් එක තමයි දාලා තියෙන්නේ ඒ ලින්ක් එක ක්ලික් කරගන්න ඊට පස්සේ මේ දේ බලා ගන්න පුළුවන් ඒකට ලොගින් වෙන්නත් ඕනේ කලින් වෙබ්සයිට් එකේ account එක හදපු Gmail එකෙන්මයි මෙතන තියෙනවා connect to claim කියලා ඒක ක්ලික් කරගන්න ඊට පස්සේ මෙතන තියෙනවා passport කියලා එකක් තියෙනවා ඒ වගේම browser wallet කියලා තියෙනවා මෙතන passport කියන එක select කරගන්න ඊට පස්සේ කලින් විදියටම Google එකෙන් මේක login වෙන්න ඔයාලට පෙන්නයි ඉස්සෙල්ලම register වෙන කෙනෙක් නා මම දැන්ටමත් මේකේ login වෙලා gem 3ක් claim කරලා තියෙනවා ඉතින් අද දවසකට gem 1ක් ගන්න පුළුවන් එක ගානේ හැමදාම ක්ලේම් කරගන්න පුළුවන් මේ ජෙම් වලින් මේගොල්ලන්ගේ ඔන් චේන් ටාස්ක් තියෙනවා ඒවා කම්ප්ලීට් කරන්න ඕනේ ඒවා කම්ප්ලීට් කරන අයට ඉස්සරහට යා රුපියල් දෙනකොට ඒකට එලිජිබල් වෙන්න පුළුවන් ඉතින් මෙතන බලා ගන්න පුළුවන් get your gem කියලා තියෙනවා මේ ක්ලික් කරගන්න ඊට පස්සේ මේ විදිහට ට්‍රාන්සැක්ෂන් එකක් පොප් අප් වෙනවා කන්ෆර්ම් කරන්න ඕනේ ඒ වගේම මේකට කිසිම ෆී එකක් යන්නේ නැහැ මෙතන accept button එක ක්ලික් කරන්න ඕනේ ඊට පස්සේ collect වුණා බලා ගන්න පුළුවන් ආයෙ පැය 13කට පස්සේ මට වෙබ්සයිට් එකට ඇවිල්ලා මේ ක්ලේම් කරගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ පෝස්ට් එකට යන්න ආපහු පෝස්ට් එකේ දාලා දිනවා මෙතන බලා ගන්න පුළුවන්. ඔන් චේන් ටාස්ක් වලට යන ලින්ක් එක ඒක ක්ලික් කරගන්න. ඊට පස්සේ මෙතන තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ. මෙතන පාස්පෝර්ට් කියන එක සිලෙක්ට් කරගෙන ඔයා කලින් account එක හදාගත්ත Gmail එක සිලෙක්ට් කරලා login වෙන්න පුළුවන්. ඉතින් මේක කරන්න තියෙන්නේ මෙතන පෝස්ට් එකේ දාලා දිනවා ස්වැප් කරන්න තියෙන්නේ. ඉතින් මේකේ අප්ඩේට් එකක් ආවොත් ටෙලිග්‍රෑම් චැනල් එකේ ආපු ගම දානවා ඉතින් ටෙලිග්‍රෑම් චැනල් එකට ජොයින් වෙලා තියාගන්න ඒ අප්ඩේට් ගන්න පුළුවන් ඒ වගේම දවස ගානේ ජෙම් කලෙක්ට් කරන්න මේක ඔන් චේන් ටාස්ක් කරන්න පුළුවන් ඒ කොයින් ටික එනේබල් කරාට පස්සේ එතකොට මම අප්ඩේට් කරන්න ඒ දවල් එක තමයි වීඩියෝ එකෙන් පෙන්වන්න තියෙන්නේ වීඩියෝ කොහොමද නම් ලයික් කරන්න YouTube චැනල් එකට සබ්ස්ක්‍රයිබ් කරන්න හැමෝටම සුබ දවසක්